සාන්ත කුරුසිය අඩයාලමෙන් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා. අපගේ දිවි ස්වාමිනී, පිතාගේත් පුත්‍රයාගේත් ස්ප්‍රිතු සාන්තුගේත් නාමයෙන් ආමේන්. අහසද පොළවද එහි ඇති සියල්ලම මවා වදාළ ලෝකාග්‍ර පියාණනි, අපි ඔබ වහන්සේට වන්දනා නමස්කාර කරමු. මේ සුන්දර උදෑසන ඔබ වහන්සේගේ ජීවමාන හස්තයට අපගේ ජීවිත භාර කරමු. අප ජීවිත ඔබ වහන්සේගේ ශ්‍රී නාමයෙන් ආලෝකමත් කළ මැනව. ඒ ආලෝකය තුළින් අපගේ සිතුවිලි පවිත්‍ර කළ මැනව. අප හට නිසි මාර්ගය පෙන්වා දුන මැනව. අපව සනසා වදාළ මැනව. අප කළ යුතු දේ කුමක්දැයි ඔබ වහන්සේම අප හට අණ කළ මැනව. අති සුවිශුද්ධයාණෙනි, මමත්වය පසෙකලා සැමට ප්‍රේම කරන්නට අප හට ඉගැන්වුව මැනව. සෑම මොහොතකම ඔබ වහන්සේගේ ජීවමාන හඬ අසන්නට අප හට නිසි මාර්ගය පෙන්වා දුන මැනව. ප්‍රශ්න අරගල හමුවේ අප වැටෙන විට ඔබ වහන්සේ දෙසම බලන්නටත් නොනැවතී උත්ථානය කරා යන්නටත් අප දුබල ජීවිත ප්‍රබල කළ මැනව. අපගේ සතුරන්ට පූර්ණව ප්‍රේම කිරීමට අපට බලය දානය කළ මැනව. තුවරලා මෙන් මිහිරි සුවඳක් පතුරවන්නට අප හට කියා දුන මැනව. මං මුලා වූ බැටළුවන් මෙන්ම විසිර නොයන්නට අප හට අණ කළ මැනව. ලෝකාග්‍ර වූ දෙවියන් වහන්සේගේ ශ්‍රී නාමයට සදහටම මහිමයත් ගෞරවයත් සදාකල්හිමත් වේවා. අතිශුද්ධ වූ කන්‍ය මරියාවනි, අප ආරක්ෂා කළ මැනව. අප ඔබතුමියට ආදරය කරමු. අපවත් ලෝකයාවත් ගලවා ගැනීමට මැදිහත් වූ මැනව. මේ ගීතේ අපගේ ස්වාමීන් වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමේන්. ජේසුතුමන්ගේ ශ්‍රී දිව්‍ය හෘදයනි, අපට කරුණා කළ මැනව. මරියතුමියගේ නිර්මල හෘදයනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ ජුසේ මුනින්ද්‍රයනි, අප නිසා යාඥා කළ මැනව. ආමේන්..